සෞදි අරාබිය සිටම විශාන් අද මගේ වීඩියෝ ගොඩක් අයට වැදගත් වීඩියෝක් වෙයි. ඉතින් හැමෝම කුතුහලයට පත් කරන හැම දිනාගෙම සිත් අද ගන්න වෙනත් රටක නැති නීති රීති තියෙන සෞදි අරාබිය ගැන පුංචි අදහසක් ඔයාලට දෙන්න මම අද හිතුවා. ඉතින් අපි බලමු මොන වගේ නීතිද සෞදි අරාබියේ ක්‍රියාත්මක වෙන්නේ කියලා. අපි හොරකමක් කෙරුවොතින් අනිවාර්යයෙන්ම අපේ වම් මත හෝ දකුණු මත කපා දානවා. ඊට පස්සේ අපි රටේ නොවන කෙනෙක් වෙනවනම්, අපි ඒ රටේ ලියා පුද්ගලයෙක් නොවේ නම්, පුරවැසියෙක් නොවේ නම්, අනිවාර්යෙන් අපිව රටින් පිටුහල් කරනවා අපේ අත හෝ පය කපා දාලා. ඊට පස්සේ අපිට අනිවාර්යෙන් සිර දඬුවමක් දෙනවා වසර ගානක. ඊට පස්සේ තව දෙක තමයි අපි වෙන ආගම සෞදි ඇවිල්ලා ඇදහුවතින් මුස්ලිම් ආගම හැර ඉතින් අපිට අනිවාර්යයෙන්ම රටින් පිටුහල් කරනවා. නැත්නම් අපිට රටින් පිටුහල් කරන්න කලින් වසර ගානක සිර දඬුවමට යටත්ව ඉඳලා තමයි අපිට රටින් පිටුහල් කරන්නේ. ඒ අපි රටේ පුරවැසියෙන්න වෙන. ඉතින් තව අපි ගැහැණු කෙනෙක් දිහා වැරදි ආකාරයට බලලා එයා හදිස්සියෙන් පොලිසියට කම්ප්ලේන්ට් කරුවා. ඉතින් මෙයා මේ විදිහට මෙහෙම බැලුවා කියලා ගැහැණු කෙනාට සෞදි අරාබියේ ඉහළම තැනක් තියෙනවා. ඒ කියන්නේ නීති රීති ඇති. එතකොට එයාට පුළුවන් අපිට මරණ දඬුවමට පවා ලක් කරන්න නීති රීති මගින්. නැත්නම් අපි රටින් පිටුවහල් කරනවා. ඉතින් අපි කෙනෙක්ට පහර දුන්නොතින් අපි අනිවාර්යෙන් සිර දඬුවමට යටත් වෙලා අපි රටින් පිටුවහල් කරනවා. හරියට සෞදියේ කියන්නේ දැලි පිහක් උඩ නටනවා වගේ දෙයක්. ඉතින් මම කියන්නේ ලංකාවේ පුරවැසියන්ට සෞදියට එන්න, ඔයාලා ගෘහ සේවිකාව වෙන්න පුළුවන්, ඩ්‍රයිවර්ල වෙන්න පුළුවන්, එක්කෝ මොන තරාතිරමේ හැකියාවක් කරගෙනද හොටල් ශේෂ්ඨය වෙන්න පුළුවන්, සෞදියට එන්න මේ දැලිපිහ උඩ නටන්න පුළුවන් නම් ලංකාව තරම් නිදහස තියෙන රටක් නෙමෙයි. නමුත් සල්ලි භාගය අතින් සැප පහසුකම් අතින් පිරුණු රටක්. එන්න, ඇවිල්ලා නිදහස විඳින්න. වීඩියෝ එක වැදගත් කියලා හිතුණ නම් අනිවාර්යයෙන්ම තව කෙනෙක්ට බලන්න මේ දේශයා කරලා, මගේ චැනල් සබ්ස්ක්‍රයිබ් කරන්නත් ආදෝ මම සබ්ස්ක්‍රයිබ් කරලා, ලයික් කරලා, කමෙන්ට් එකක් දාන්න.